2013 අවුරුද්දේ දෙසැම්බර් 19 වෙනිදා උදේ පාන්දර හරිම පාළු හුදකලා ගඟක් අයිනේ තිබිලා වාහනයක් හම්බ වෙනවා. පොලිසිය ඇවිත් වාහනේ චෙක් කරනවා. වාහනේ ඇතුලේ යතුරු, පර්ස්, ෆෝන් කිසිම දෙයක් තිබිලා නැහැ. ටික වෙලාවකින් මේ වාහනේ අයිති වයස අවුරුදු 20ක් වුණු හෙද එල්විස්ට කියලා දැනගන්න ලැබෙනවා. කට්ටිය මුලින් හිතුවේ එයාට මොකක් හරි අනතුරක් වෙලා ඇති කියලා. හැබැයි පොලිසිය මේ ගැන ගැඹුරටම හොයද්දී හෙදගේ ජීවිතේ තිබ්බ අමුතු සම්බන්ධයක් ගැන යාලට තොරතුරු ලැබෙනවා. මේ සිද්ධිය වෙලා අවුරුදු ගාණක් ගත වුණත් හෙදට මොකද වුනේ කියන එක අදටත් අභිරහසක්. එහෙනම් අපි බලමු හෙදට මොකද වුනේ කියලා. ඈත සවුත් කැරොලීනා වල හෝරි කියන ප්‍රාන්තයේ මර්ටල් බීච් කියන හරිම ජනප්‍රිය වෙරළ තීරය කිට්ටුව තමයි මේ එල්විස් කියන පවුල ජීවත් වෙලා ඉඳලා තියෙන්නේ. හෙද එල්විස් කියන්නේ ටෙරි ඩෙබී කියන දෙන්නගේ ලොකු දුව. හෙද හරිම උද්‍යෝගිමත් නිර්මාණශීලී ගෑනු ළමෙක්. එයාගේ ලස්සන හිනාවටයි මිත්‍රශීලී චරිතයටයි හැමෝම ආදරය කළා. එයා ගොඩක් එයාගේ තාත්තා වුණු ටෙරි එක්ක හරිම සමීපව තමයි ඉඳලා තියෙන්නේ. 2011 අවුරුද්දේ ශාන්ත ජේම්ස් කියන උසස් පාසලෙන් එළියට ආවට පස්සේ හෙදට හිතිලා තියෙනවා තමන්ගේම කියලා දෙයක් කරන්න ඕනි කියලා. ඒක නිසා එයා එයාගේ හොඳම යාළුවා බ්‍රියානා වෝලීන් එක්ක අපාර්ට්මන්ට් එකකට යන්න තීරණය කරනවා. ඊට පස්සේ හෙද මර්ටල් බීච් එකේ තියෙන ටිල්ඩට් කිල්ට් කියන ස්කොට්ලන්ත තීම් එකකට හදපු රෙස්ටොරන්ට් එකක වේටර් වරියක් විදියට වැඩ කරන්න පටන් ගන්නවා. ඒ වගේම එයා කොස්මොටොලොජි ස්කූල් එකකටත් ගිහින් තියෙනවා. මොකද එයාගේ ලොකු හීනයක් තිබිලා තියෙනවා දවසක ප්‍රොෆෙෂනල් මේකප් ආටිස්ට් කෙනෙක් වෙන්න. ජූනි මාසේ ගොඩක් රස්නේ දවසක හෙද දවල් ෂිෆ්ට් එකේ ටිල්ඩට් කිල්ට් එකේ වැඩ කර ඉන්නකොට එයාට සිඩ්නි මුව කියලා කෙනෙක්ව හම්බ වෙනවා. 37 හැවිරිදි සිඩ්නි කියන්නේ ඒ පළාතේ හැන්ඩිමන් කෙනෙක් වගේම ළමයි 3 දෙනෙක්ගේ තාත්තා කෙනෙක්. මර්ටල් බීච් අවට ගෘහ භාණ්ඩ අලුත් වැඩියා කරන පොඩි බිස්නස් එකක් තමයි එයා කරගෙන ගිහින් තියෙන්නේ. මුලින් එයාලා කතා කරලා තියෙන්නේ සාමාන්‍ය විදිහට. ඒ කතාවෙන් ටික දවසකට පස්සේ හෙද එයාගේ මූන් චයිල්ඩ් කියන Twitter account එකේ ට්වීට් එකක් දාලා තියෙනවා එයා වයසින් වැඩි පිරිමින්ට කැමතියි කියලා. ජූලි මාසේ වෙනකොට මේ දෙන්න අතරේ මොකක් හරි සම්බන්ධයක් තියෙනවා කියලා ටිල්ඩට් කිල්ට් එකේ ඕපදූප පැතිරෙන්න පටන් අරන් තියෙනවා. හෙදගේ ගොඩක් යාළුවෝ දැනගෙන ඉඳලා තියෙනවා සිඩ්නි කියන්නේ බැඳපු කෙනෙක් කියලා. ඒක නිසා සමහරු ඒකට කෙලින් මෙයාලගේ අකමැත්ත හෙදට කියලා තියෙනවා. තවත් සමහරු හෙදව විහිළුවට අරගෙනත් තියෙනවා. එක දවසක් වැඩ කරන තැන යාළුවෝ දෙන්නෙක් සිඩ්නිගේ වයිෆ් ටැමි වගේ රඟපාමින් රෙස්ටොරන්ට් එකට ප්‍රෑන්ක් කෝල් එකක් පවා දීලා තියෙනවා. අගෝස්තු මාසේ වෙද්දී සිඩ්නි එයා නිවාඩු දවස්වලටත් රෙස්ටොරන්ට් එකේ එළියේ කාර් එකට වෙලා ඉන්නවා කට්ටිය දැකලා තියෙනවා. තවත් දවස්වලට එයා හෙදට කෝපි හරි නැත්තම් කෑම හරි ගෙනත් දීලා තියෙනවා. තවදුරටත් එයාලගේ සම්බන්ධය රහසක් විදිහට තියාගන්න නැතුව එලිපිටම සිද්ධ වෙන්න පටන් අරන් තියෙනවා. සිඩ්නි වගේම හෙදරුත් එයාලගේ සමහර යාළුවන්ට කියලා තියෙනවා සිඩ්නි ටැමි එක්ක ෆ්ලොරීඩා වලට ගියොත් හෙදව එයාලගේ ළමයි බලාගන්න නැණී විදියට එක් කරගෙන යන්න හිතන් ඉන්නේ කියලා. දෙන්න නිතරම ටවුන් එකේ තියෙන පාළු හුදකලා තැන්වලදී හම්බ වෙලා තියෙනවා. සිඩ්නි නිතරම වගේ හෙදට කියලා තියෙනවා එයාගේ පෞල් ජීවිතය ගැන එයා සතුටින් නෙවෙයි ඉන්නේ. ඒක නිසා එයාට ටැමිව දාලා යන්න හිතලා තියෙන්නේ කියලා. හෙදගේ යාළුවෝ එයාට කියලා තියෙනවා සිඩ්නි එයාව රවට්ටනවා. ඒක නිසා එයා දෙන බොරු පොරොන්දු වලට රැවටෙන්න එපා කියලා. මේ දේවල් එක්ක සැප්තැම්බර් වගේ වෙද්දී හෙදට ගොඩක් කලකිරිලා තමයි ඉඳලා තියෙන්නේ. එයා සැප්තැම්බර් 21 වෙනිදා ට්වීට් එකක් දාලා තියෙනවා. ඒකේ කියලා තියෙන්නේ එකමත් එක කාලෙක දෙවඟනක් යක්ෂයෙක්ට ආදරය කළා. හැබැයි ඒක හොඳින් අවසන් වුණේ නෑ කියලා. ඊට පස්සේ කොහොම හරි මේ සම්බන්ධය ගැන සිඩ්නිගේ වයිෆ් ටැමි දැනගත්තට පස්සේ තත්ත්වය තවත් නරක අතට හැරෙන්න පටන් ගන්නවා. ටැමි කියන්නේ හරිම සැර පරුෂ ගෑනු කෙනෙක්. සිඩ්නි ටැමි කියන දේවල් වලට හරිම යටහත් පහත්ව එයාගේ අතකොළුවක් වගේ තමයි ජීවත් වෙලා තියෙන්නේ. එක දවසක් රෑ ටැමි හෙදට කෝල් එකක් අරන් තියෙනවා. හෙදගේ යාළුවා බ්‍රියානත් ඒ වෙලාවේ එතන ඉඳලා තියෙන්නේ. ටැමි කියලා තියෙන්නේ සිඩ්නි උඹව පාවිච්චි කරේ සෙක්ස් කරන්න විතරයි කියලා. ඒකිනුත් සෑහීමකට පත්තුනේ නැති ටැමි සිඩ්නි ලවා බලෙන්ම කෝල් දීලා නරක විදියට හෙදට බැනලා තියෙනවා. ටැමීට උවමනා වෙලා තියෙන්නේ හෙදගේ ජීවිතේම විනාශ කරන්න. එයා හෙද වැඩ කරන තැනට කතා කරලා එයාගේ රස්සාව නැති කරන්න හදලා තියෙනවා. සිඩ්නි එයයි එකට ඉන්න අසභ්‍ය වීඩියෝ, ෆොටෝ වගේ දේවල් එවලා තියෙනවා. දවසක් එයා හෙදට මැසේජ් එකක් එවලා තියෙනවා මම සිඩ්නිව 2012 ජනවාරි මාසේ ඉඳන් ෆලෝ කරනවා. හොඳම දේ මට කතා කරලා මේක ඉවරයක් කරගන්න කියලා. මේ දේවල් නිසා හෙද හොඳටම හෙම්බත් වෙලා ඉඳලා තියෙන්නේ. එයා දවසක් සිඩ්නිට මැසේජ් කරලා කියලා තියෙනවා
ටැමීගෙන් සිද්ධ වෙන මේ කරදර කොහොම හරි නතර කරලා දෙන්න කියලා. හෙද කොහොම හරි සිඩ්නි එක්ක තිබුණු සම්බන්ධය නවත්තලා තියෙනවා. ඒත් ටැමීගෙන් සිද්ධ වෙන හිරිහැරවල නම් කිසිම අඩුවක් වෙලා නැහැ. මේ අතරවාර කාලෙදි එන්න හෙදගේ බර වැඩි වෙන්න පටන් අරන් තියෙනවා. හෙද මේ ගැන එයාගේ මැනේජර් ජෙසිකට කිව්වාම එයා වැඩපළේදීම ප්‍රෙග්නන්සි ටෙස්ට් එකක් කරලා තියෙනවා. ඒත් ඒකේ රිසල්ට් එක ඇවිත් තියෙන්නේ වැරදියට. මේ නිසා හෙද ගොඩක් බය වෙන්න පටන් අරන් තියෙනවා. සිඩ්නිගෙන් එයාට දරුවෙක් ලැබෙන්න ඉන්නවාද කියලා. ඒ හැමදේම වුණත් හෙද කොහොම හරි ජීවිතය ආපහු ගොඩනගා ගන්න උත්සාහ කරනවා. දෙසැම්බර් මාසේ වෙනකොට ටැමි සිඩ්නි රටින් පිට ගමනක් ගිහින් තියෙන නිසා හෙදට පොඩි නිදහසක් ලැබිලා තියෙනවා. ඊටත් වඩා නත්තලට කලින් එයාට සැලොන් එකක මේකප් ආටිස්ට් කෙනෙක් විදිහට වැඩ කරන්නත් අවස්ථාව ලැබිලා තියෙනවා. හෙද දෙසැම්බර් 17 වෙනිදා ඩේට් එකකට යන්න තීරණය කරනවා. ඒ ස්ටීව් ජෙරාල්ඩ් කියන තරුණයෙක් එක්ක. ස්ටීව් හෙදට මැනුවල් කාර් එකක් ඩ්‍රයිව් කරන හැටිත් කියලා දීලා තියෙනවා. හෙද ඒ වෙලාවේ තාත්තට මැසේජ් එකක් දාලා කියලා තියෙනවා එයාට දැන් මැනුවල් කාර් ඩ්‍රයිව් කරන්නත් පුළුවන් කියලා. ඊට පස්සේ ස්ටීව් හෙදව පාන්දර 1:15ට විතර තමයි ගෙදරින් ඇරලවලා තියෙන්නේ. එදාම පාන්දර 1:45ට විතර බ්‍රියානට හෙදගෙන් කෝල් එකක් ඇවිත්. එයා ගොඩක් දුකින් කියලා තියෙනවා සිඩ්නි යාට කතා කළා කියලා. බ්‍රියාන කියලා තියෙනවා මම හිතුවේ ඔයා ඒක ඉවර කළා කියලා. ඇයි කෝල් එක ආන්සර් කළේ කියලා. හෙද කියලා තියෙනවා ඒක එයාගේ නම්බර් එක නෙවෙයි කියලා. සිඩ්නි කතා කරලා තියෙන්නේ පේ ෆෝන් එකකින්. එයා කියලා තියෙනවා එයා ටැමීව දාලා ආවා එයාට හෙදව හම්බ වෙන්න ඕනි කියලා. බ්‍රියාන කියලා තියෙන්නේ ඔයා දැන් සතුටින් ඉන්න නිසා සිඩ්නි ගැන අමතක කරලා දාලා දැන් නිදා ගන්න. අපි හෙට උදේට මේ ගැන කතා කරමු කියලා. හැබැයි ඒ කෝල් එක තමයි හෙද එල්විස් එක්ක කවුරු හරි කතා කරපු අන්තිම අවස්ථාව වෙලා තියෙන්නේ. දෙසැම්බර් 19 වෙනිදා උදේ පොලිසියට කෝල් එකක් ඇවිත් තියෙනවා. ඒ වකමෝ ගඟ ළඟ තියෙන පීච් ට්‍රී ලෑන්ඩින් කියන හුදකලා තැනක නතර කරලා දාලා තියෙන කොළපාට ඩෝජ් ඉන්ට්‍රපිට් කාර් එකක් ගැන සෝදිසියකට. කොහොමරි වාහනේ ලයිසන් ප්ලේට් චෙක් කරපු පොලිසියට කාර් එකේ අයිතිකාරයා ගැන විස්තර දැනගන්න ලැබිලා තියෙනවා. ඒ තමයි ටෙරි එල්විස්. ඊට පස්සේ පොලිසිය ටෙරි එල්විස්ව හොයාගෙන ඇවිත් එයත් එක්ක පීච් ට්‍රී ලෑන්ඩින් එකට ගිහින් තියෙනවා. මුලින් හෙදර්ගේ කාර් එක දැක්කට ටෙරි කලබල වෙලා නැහැ. එයා හිතලා තියෙන්නේ කාර් එක හොරකම් කරලා මෙතන දාලා ගිහින් ඇති කියලා. ඒත් අමතර යතුරකින් කාර් එක ඇරලා බලද්දි හෙදර්ගේ පර්ස් එක, ෆෝන් එක මේ කිසිම දෙයක් තිබිලා නැහැ. ඊට පස්සේ ටෙරි කලබල වෙලා හෙදට කෝල් කරලා තියෙනවා. ඒත් එයා ආන්සර් කරලා නැහැ. හෙද වැඩ කරපු ටිල්ටඩ් කිල්ට් වල සැලොන් එකට ගිහින් තියෙනවා. එයා එතන ඉඳලත් නැහැ. එයා ගැන කිසිම ආරංචියක් කාටවත් ලැබිලා නැහැ. හෙද මේ වගේ වැඩක් කවදාවත් කරලා නැති නිසා මෙතන මොකක් හරි ලොකු ප්‍රශ්නයක් තියෙනවා කියලා ටෙරීට තේරුම් ගිහින් තියෙනවා. හෝරි ප්‍රාන්ත පොලිසිය මුලින් මේ කාර් එක අපරාධයක් වෙච්ච තැනක් විදියට සලකලා නැහැ. මොකද කියනවා නම් ඒකේ ලේ පැල්ලමක්වත් වාහනයට වෙච්ච හානියක්වත් කිසිම සලකුණක් තිබිලා නැති නිසා. ඒත් එයාලා හෙදව අතුරුදහන් වෙච්ච කෙනෙක් විදිහට නම් කරලා විමර්ශන පටන් අරගන්න තීරණය කරනවා. සෝදිසි කණ්ඩායම් වකමෝ ගඟේ වගේම අවට කැලෑවලත් බෝට්ටු ATV සහ අශ්වයන් යොදාගෙන සෝදිසි මෙහෙයුම් කරත් හෙද ගැන කිසිම තොරතුරක් දැනගන්න ලැබිලා නැහැ. හෙදගේ පවුලේ අය එයා ගැන කොයි වෙලේ හරි තොරතුරක් දැනගන්න ලැබෙයි කියලා බලාපොරොත්තුවෙන් තමයි ඉඳලා තියෙන්නේ. පීච් ට්‍රී ලෑන්ඩින් එක ළඟ හෙද හිටියා කියලා කිසිම සලකුණක් හොයාගන්න බැරි නිසා පොලිසියට ලොකුම ප්‍රශ්නයක් වෙලා තියෙන්නේ හෙද එයාගේ යාළුවාට ගුඩ් නයිට් කිව්ව වෙලාවයි කාර් එක හම්බ වෙච්ච වෙලාවයි අතර මොකද්ද උනේ කියන එක. මුල්ම හෝඩුවාව ලැබිලා තියෙන්නේ කාර් එක හම්බ වෙච්ච තැනින් නෙවෙයි වෙන කෙනෙක්ගෙන්. ඒ තමයි හෙදගේ හොඳම යාළුවා බ්‍රියානා වොරල්මන්. සිඩ්නි මුව නොදන්න නම්බර් එකකින් කතා කරා කියලා හෙද අඬාන කිව්ව කතාව බ්‍රියානා පොලිසියට කියලා තියෙනවා. අන්නේ නම්බර් එක තමයි මේ මුළු අභිරහසම විසඳන්න තියෙන යතුර වෙලා තියෙන්නේ. ඊට පස්සේ පොලිසිය හෙදගේ ෆෝන් රෙකෝඩ්ස් චෙක් කරලා තියෙනවා. එයාට දෙසැම්බර් 18 වෙනිදා පාන්දර 1:35ට විතර නොදන්න නම්බර් එකකින් විනාඩි 5ක විතර කෝල් එකක් ඇවිත් තියෙනවා. ඊට පස්සේ කෝල් එක ඉවර වුණාම හෙද එක දිගට ඒ නම්බර් එකට 9 වතාවක් කතා කරන්න හදලා. ඒකෙන් පැහැදිලි වෙනවා එයාට අර කතා කරපු කෙනත් එක්ක ඉක්මනට ආයෙත් කතා කරන්න ඕනුනා කියන එක. ඊට පස්සේ පොලිසිය අර නම්බර් එක ට්‍රේස් කරලා තියෙනවා. ඒක ඇවිත් තියෙන්නේ ගෑස් ස්ටේෂන් එකක් ළඟ තිබ්බ පේ ෆෝන් එකකින්. ගෑස් ස්ටේෂන් එකේ තියෙන CCTV ෆුටේජ් බලනකොට පොලිසියට ඒ වෙනකොට තිබ්බ සැකය තවදුරටත් තහවුරු වෙලා තියෙනවා. ඒ වීඩියෝ එකේ ඉඳලා තියෙන්නේ සිඩ්නි මුව. ඊළඟට මේ ගැන සිඩ්නිගෙන් ප්‍රශ්න කරන්න පොලිසියට එක් කරගෙන ඇවිත් තියෙනවා. මිනිහා කියලා තියෙන්නේ එයා හෙද එක්ක කතා කළෙත් නැහැ. එයාව දැක්කෙත් නැහැ. පීච් ට්‍රී ලෑන්ඩින් එක පැත්ත පළාතෙවත් ගියේ නැහැ කියලා. ඊට පස්සේ පොලිසිය අර කෝල් එක ගැන අහලා තියෙනවා. සිඩ්නි මුලින්ම කියලා තියෙන්නේ එයා හැම කෝල් එකක් ගත්තේ නැහැ කියලා. හැබැයි ටික වෙලාවකට පස්සේ එයා කෝල් එක දීපු එක ගැන පිළි අරගෙන කියලා තියෙනවා එයා හැම කෝල් එකක් දුන්නේ හෙදට එයාගේ පාඩුවේ ඉන්න කියන්න කියලා. හැබැයි එයා දැනටමත් බොරු ගොඩක් කියලා තියෙන නිසා
පොලිසියේ කතාව විශ්වාස කරලා නැහැ. ඊට පස්සේ පොලිසිය තව තවත් සාක්ෂි හොයන්න පටන් ගන්නවා. මුළු ටවුන් එකේම තියෙන CCTV කැමරා චෙක් කරනකොට එයාලා හොයපු දේ හරියටම එයාලට හම්බ වෙනවා. ඒ තමයි දෙසැම්බර් 18 වෙනිදා පාන්දර 3:36ට විතර කළු පාට Ford F150 ට්‍රක් එකක් Peachtree Landing කියන පාර දිගේ යනවා. ඊට විනාඩි 10කට පස්සේ අර වාහනේම ආපහු එනවා CCTV කැමරාවල පටිගත වෙලා තියෙනවා. මේක මූරර්ලාගේ ට්‍රක් එක තමයි කියලා විමර්ශන කණ්ඩායම් පස්සේ තහවුරු කරගෙන තියෙනවා. ඊළඟට පොලිසිය හෙදගේ ෆෝන් එකේ තිබ්බ තොරතුරු අරගෙන ඩිජිටල් ටයිම්ලයින් එකක් හදාගෙන තියෙනවා. ඒකට අනුව පාන්දර 1:35ට සිඩ්නි පේ ෆෝන් එකකින් හෙදට කෝල් කරනවා. 1:44 ඉඳන් 2:30 වෙනකම්ම හෙදේ නම්බර් එකට කෝල් 9ක් ගන්න හදලා තියෙනවා. ඒත් උත්තර ලැබිලා නැහැ. 2:30ට හෙදගේ ෆෝන් එක යාගේ ගෙදරින් ඈතට යනවා. 2:45ට ෆෝන් එක ලෝම් බියර්ඩ්ස් බායන් ග්‍රිල් එක ළඟ ටික වෙලාවක් තියෙනවා. 3ට ෆෝන් එක ඔගස්ටා ප්ලාන්ටේෂන් ඩ්‍රයිව් පැත්තට ගිහින් ආපහු ලෝම් බියර්ඩ්ස් බායන් ග්‍රිල් එක ළඟට එනවා. 3:25ට හෙදගේ ෆෝන් එකෙන් සිඩ්නිගේ ෆෝන් එකට විනාඩි 4ක කෝල් එකක් යනවා. 3:37ට ෆෝන් එක පීච්ට්‍රී ලෑන්ඩින් පැත්තට යනවා. 3:41ට හෙද සිඩ්නිට කෝල් කරන්න ට්‍රයි කරනවා. ඒත් උත්තර ලැබිලා නැහැ. 3:42ට හෙදගේ ෆෝන් එක ඔෆ් වෙලා තියෙනවා. කොහොම හරි මේ වෙලාවල් එක්ක අර CCTV කැමරාවේ ට්‍රක් එක ගිහින් තිබ්බ වෙලාවල් හරියටම ගැලපිලා තියෙනවා. ඊට පස්සේ පොලිසිය ප්‍රශ්න කරලා තියෙන ටැමීගෙන්. එයා පොලිසිය කියන කිසිම දෙයක් ගණන් අරගෙන නැහැ. සිඩ්නි හෙදරුයි අතර තිබ්බ සම්බන්ධය ගැන දන්නේ නැති විදියට තමයි එයා මුලින් කතා කරලා තියෙන්නේ. හැබැයි දිගින් දිගටම ප්‍රශ්න කරනකොට එයා කියලා තියෙනවා එයා මේ සම්බන්ධය ගැන දැනගෙන හිටියා වගේම ඒක නිසා හෙද එක්ක රණ්ඩු වුණා කියලත්. ඒත් එයා හෙදව කවදාවත් හම්බ වෙන්න ගියේ නෑ කියලත් කියලා තියෙනවා. පාන්දර 1:35ට සිඩ්නි පේ ෆෝන් එකෙන් කෝල් එක ගන්න ටිකකට කලින් වෝල්මාර්ට් එකකට ගිහින් තියෙනවා. CCTV ෆුටේජ් වලට අනුව එයා අරගෙන තියෙන්නේ ප්‍රෙග්නන්සි ටෙස්ට් කිට් එකක්. මේ ගැන ඇහුවාම මුලින් එයා කියලා තියෙන්නේ ඒක ගත්තේ එයාගේ වයිෆ්ට කියලා. ඒත් පොලිසිය ඒක විශ්වාස කරලා නැහැ. ඊට පස්සේ පොලිසියට අලුත්ම තොරතුරක් හම්බ වෙනවා. දෙසැම්බර් 20 වෙනිදා හෙද නැති වෙලා හරියටම දවස් 2කට පස්සේ ටැමි සිඩ්නි හදිසියෙම යාළගේ ගෙදර තිබ්බ පරණ CCTV කැමරා සිස්ටම් එක ගලවලා අලුත් එකක් හයි කරලා තියෙනවා. පොලිසිය අලුත් සිස්ටම් එක අරගෙන ඒකේ තියෙන වීඩියෝ බලනකොට යාලා දැකලා තියෙනවා ටැමි සිඩ්නි යාළගේ ට්‍රක් එකේ පැසෙන්ජර් සීට් එක තියෙන පැත්ත බ්ලීච් දාලා හොදලා ඒවා පිහිදාන්න ගත්ත රෙදි කෑලි වලකට දාලා පුච්චනවා. මේ හොයාගත්ත සාක්ෂි එක්ක 2014 පෙබරවාරි 21 වෙනිදා පොලිසිය සිඩ්නිවයි ටැමීවයි අත්අඩංගුවට අරගන්නවා. ඒ අධිකරණ කටයුතු වලට බාධා කිරීම, පැහැර ගැනීම සහ මිනිමැරීම කියන චෝදනාවලට සම්බන්ධව. හැබැයි සිඩ්නි ටැමි දිගින් දිගටම සෝෂල් මීඩියා, TV ඉන්ටර්වියුස් වගේවට පෙනී ඉඳලා කියලා තියෙන්නේ එයාලා නිර්දෝෂී කියලා. මේ අතරේ හෙදගේ පවුල දිගින් දිගටම යාඥාමය රැස්වීම්, ප්‍රජා අරමුදල් රැස්කිරීම සහ මාධ්‍ය සාකච්ඡා වගේ දේවල් තියලා හෙදගේ නම සමාජ මතකයේ තියාගන්න උත්සාහ කරලා තියෙනවා. මෙතන ඉඳන් අවුරුදු කීපයක් ගත වුණාට පස්සේ 2017 දී සිඩ්නි මූරර්ව නඩු විභාගයට කැඳවලා තියෙනවා. ඒ මිනි මැරීමට නෙමෙයි, අධිකරණ කටයුතු වලට බාධා කිරීම නිසා. ඒකට වැරදිකාරයා වෙච්ච එයාට අවුරුදු 10ක සිරදඬුවමක් නියම වෙලා තියෙනවා. හෙද එල්විස්ව පැහැර ගැනීම සම්බන්ධයෙන් නඩු විභාගය ආපහු පටන් අරන් තියෙන්නේ 2019. ඒ වෙනකොට හෙද අතුරුදහන් වෙලා අවුරුදු 6ක් ගත වෙලා. පැය 2ක විතර සාකච්ඡාවකින් පස්සේ ජූරිය ටැමි මූරර්ව පැහැර ගැනීම කියන චෝදනාවට වැරදිකරුත්, සිඩ්නි මූරර්ව පැහැර ගැනීම හා කුමන්ත්‍රණය කියන චෝදනා දෙකටම වැරදිකරුත් කරනවා. ඒ අනුව දෙන්නටම අවුරුදු 30ක හිරදඬුවම් නියම වෙනවා. සිඩ්නි සහ ටැමි වැරදිකරු වීම හෙද වෙනුවෙන් මුල ඉඳන්ම සටන් කරපු මිනිස්සුන්ට ජයග්‍රහණයක් වගේ දැනුණත් ඒක ප්‍රමාණවත් දෙයක් නෙවෙයි. මොකද මේ තරම් කාලයක් ගියත් හෙදට හරියටම මොකද උනේ කියලා තාමත් දැනගන්න ලැබුණේ නැති නිසා. එහෙනම් මේ වීඩියෝ එක බැලුවට ඔයාලට ගොඩක් ස්තුතියි. මේ වගේ වීඩියෝ තවත් බලන්න කැමති නම් ලෝන්සීක කියන අපේ channel එක subscribe කරලා bell icon එකත් click කරලා තියාගන්න.